මං අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඕනම ෆෝන් එකකට ගැලපෙන විදිහට නොටිෆිකේෂන්ස් වලට වැඩ කරන එජ් ලයිට් එකක් හදාගන්න කොහොමද කියලා. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe button එක click කරලා එහා පැත්තේ bell icon එක. මුලින්ම Play Store එකට යන්න ඕනේ. Play Store එකට ගිහලා search කරන්න ඕනේ edge lighting කියලා. ඊට පස්සේ ටිකක් පහළට යනකොට තියෙනවා edge lighting and notifications කියලා app එකක්. අපි මේ app එක තමයි download කරගන්න ඕනේ. අවශ්‍ය කරන සියලුම permission ටික දුන්නාට පස්සේ edge light notification එක වැඩ කරන්න ඕනේ apps ටික තෝරන්න යනවා. මම මෙතනින් දැනට WhatsApp වලට විතරක් permission දෙනවා. ඊට පස්සේ මෙතනින් තමයි edge light එක සම්බන්ධයෙන් සියලුම settings හදා ගන්න තියෙන්නේ. මෙතනින් ඔයගලන්ට duration එක, speed එක වගේ සියලුම settings හදා ගන්න පුළුවන්. ඒ වගේම edge light එකේ කෝණ වෙන්න ඕනද නැද්ද කියන එක, edge light එකේ thickness එක, ඒ කියන්නේ edge light එකේ size එක. ඊට පස්සේ අපිට පුළුවන් edge light එක තවත් කලර් එකක් එක්ක, ඒ කියන්නේ කලර්ස් දෙකක් එක්ක මික්ස් කරගන්න පුළුවන්. ඔන්න දැන් settings හදලා ඉවරයි. දැන් app එක test කරලා බලන්න යන්නේ. ඔයගලන්ට පේනවා ෆෝන් එකේ edge light එක වැඩ කරනවා කියලා.